දවසක් ආදරණීය යාළුවනේ දුවේ පුතේ ඔයාලා සියලු දෙනාම පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ආත්මා ලියනගේ කියන කලාකරුවාණන්ගේ කඳු පාමුල සිට කියන ගීතයයි. අපි කලින් පාඩම් වලින් කතා කරා කොහොමද ස්ට්‍රමින් පැටර්න් ප්ලේ කරන්න කියලා. අපි කලින් පාඩමකින් කතා කරා 3/4 beat එක කොහොමද ප්ලේ කරන්නේ. ඒකට මම ඔයාලට වෙනම ස්ට්‍රමින් පැටර්න් එකක් කියලා දුන්නා. අද ඊට වැඩිය වෙනස් ස්ට්‍රමින් පැටර්න් එකක් ඔයාලට මම කියලා දෙනවා මේ පාඩමෙන්. අපි කලින් කතා කරා නාමලුඩගම කලාකරුවාණන්ගේ ලෝමනිදම් රාත්‍රිය කියන ගීතය. ඒකට අපි ප්ලේ කරේ වෙනම ස්ට්‍රමින් පැටර්න් එකක්. ඒ සින්දුව යන බීට් එකත් එකයි. ඒ සින්දුව යන්නේ 3/4 කියන බීට් එකේමයි. නමුත් මේකට වැඩිය ස්ට්‍රමින් පැටර්න් එක වෙනස්. අද කතා කරන්න යන්නේ ඒ සින්දුවට වැඩිය වෙනස් ස්ට්‍රමින් පැටර්න් එකක් තමයි මම අද ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. අපි බලමු කොහොමද මේකේ බීට් එක ප්ලේ කරන්නේ කියලා. පළවෙනි ෂොට් එක යටට. ඊට පස්සේ සම්පූර්ණ කම්බි වල වදින්න ඕනේ. ඒ කෝඩ් එක අල්ලලා සම්පූර්ණ බේස් නෝට් එක වදින්න. බේස් කම්බිත් එක්ක වදින්න ඕනේ සම්පූර්ණම. මේ පළවෙනි ෂොට් එක. ඊට පස්සේ දෙක ආයි මැද්දින් පටන් අරන් ආයි ඩවුන් එක. පළවෙනි ෂොට් එකක් ඩවුන්, දෙවෙනි ෂොට් එකක් ඩවුන්. තුන්වෙනි ෂොට් එක අප්. උඩට. අප්. පළවෙනි ෂොට් එක ඩවුන්, දෙවෙනි ෂොට් එකක් ඩවුන්. තුන්වෙනි ෂොට් එක අප්. හතරවෙනි ෂොට් එකත් ඩවුන්. පස්වෙනි ෂොට් එකත් අප්. ඔන්න ඔය වගේ තාලෙට යන්නේ. පළවෙනි ෂොට් එක ඩවුන්, දෙවෙනි එක ඩවුන්, ඊගාව එක තුන්වෙනි ෂොට් එක අප්, හතරවෙනි ෂොට් එක ඩවුන්, පස්වෙනි ෂොට් එක අප්. හයවෙනි ෂොට් එක කියලා බොක්ස් එකේ බඳට වදින්න ඕනේ. අපි බොක්ස් එකේ බඳට හයවෙනි ෂොට් එක වදිද්දි යට කම්බියට වැදීගෙන වගේ කියන්නේ මෙන්න මේ වගේ. මෙන්න මේ වගේ වැදීගෙන යන්න ප්ලේ කරන්න. පළවෙනි ෂොට් එක ඩවුන්, පළවෙනි ෂොට් එක ඩවුන්, දෙවෙනි ෂොට් එක ඩවුන්, තුන්වෙනි ෂොට් එක අප්, හතරවෙනි ෂොට් එක ඩවුන්, පස්වෙනි ෂොට් එක අප්, හයවෙනි ෂොට් එක බොක්ස් එකේ බඳට යට කම්බියත් එක්ක මෙහෙම. ඊට පස්සේ හත්වෙනි ෂොට් එකත් ඩවුන්, අටවෙනි ෂොට් එක කම්බි ඕපන් වදින්නේ. ස්ට්‍රමින් පැටර්න් එකේ අවසාන ෂොට් එක ඕපන් ප්ලේ වුණාට අපි ඕපන් ප්ලේ කරාට නමුත් බීට් එක ඉවර වෙද්දී අපි සින්දුව එන්ඩ් කරද්දී හරි කෝරස් එකේදී වර්ස් එකේදී හරි සින්දුව එන්ඩ් කරද්දී අපි මේ වගේ අල්ලලා තමයි ෂොට් එක ප්ලේ කරන්න ඕනේ. මේ වගේ ඉවර කරන්න ඕනේ. බීට් එක යන්නේ ස්ට්‍රමින් පැටර්න් එක යන්නේ ඔන්න ඔය විදියට. කොහොමද පළවෙනි ඉන්ට්‍රෝ එක ප්ලේ කරන්න කියලා. අපි මුලින් ඒවල සිං කරාට දැන් අපිට පටන් ගන්න තියෙන්නේ E major chord එකකින්. ඔයාලා කෝඩ්ස් ටික හුරු වෙනකන් එක ඉන්ස්ට්‍රුමන්ට් එකක් විතරක් දෙන්න. E chord එකෙන් බාර් දෙකයි, D එකෙන් බාර් දෙකයි, I D එකෙන් බාර් දෙකයි, E එකෙන් බාර් දෙකයි. අපි බීට් එක ප්ලේ කරද්දී කෝරස් එක ප්ලේ කරන්න කොහොමද බලමු. ඔයාලා හරියටම මේ
වචනේ උඩට ඒ කෝඩ් එක හරියටම දාන්න උත්සාහ කරන්න. සමහරක් ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරන කෝඩ්ස් වල printing mistake හින්දා වෙන්නේ නැති සමහරක් වෙලාවට හරියටම ඒ වචනේ උඩට එන්න ඕනේ කෝඩ් එක එන්නේ නැහැ. ඒක නිසා ඔයාලා ප්ලේ කරනවා නම් ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරගෙන කෝඩ්ස් ටුට්ටක් හරියටම බලලා ප්ලේ කරන්න. සමහරක් කෝඩ්ස් වල ගොඩක් තියෙනවා වෙනස්කම්. ඒක නිසා හරියටම සින්දුව අහලා හරි ඒ අදාළ තැනට එන කෝඩ් එක ඒ විදිහටම ප්ලේ කරන්න පුරුදු වෙන්න. මම ඉස්සල්ලාම බීට් එක ප්ලේ කරන්න නැතුව ඔයාලට පොඩ්ඩක් පෙන්නන්නම් කොහොමද මේකේ කෝඩ්ස් එක යන්නේ කියලා. කඳු පාමුල සිට කඳු පාමුල සිට කියද්දි සියන්න උඩට D එකක් එනවා. දැහැනට සම වැද කියද්දි ඒ වයන්න අකුරු උඩට E එකක් එනවා. ඔයාලට මෙන්න මේ විදිහට ප්ලේ කරන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ උඩ තියෙන විදිහටම ඒ අකුරු උඩට එන විදිහටම ප්ලේ කරන්න පුළුවන්. ඔන්න බලන්න. කඳු පාමුල සිට දැක්කද? ඒ ගානට හරියටම ඒ වෙලාවට එතනට සියන්න උඩට D කෝඩ් එක අනිවාර්යෙන් එන්න ඕනේ. කඳු පාමුල සිට දැනට සමවැද මාගයනාගී ඔබට ඇසෙනවද කඳු මුදුනේ සිට නිවැස් එළනු මැන ආල මඩන සඳ ඉඳුරු ඒ විදිහටම ඔයාලත් ප්ලේ කරන්න උත්සාහ කරන්න. හරියටම වචනේ උඩට ඒ කෝඩ් එක එන විදිහට ප්ලේ කරන්න. අපි බලමු ඊගාවට. ඔයාලට මෙන්න මේ පින්තූරෙන් පේනවා පළවෙනි ඉන්ට්‍රොඩක්ෂන් එක. පළවෙනි කෝඩ් එක බාර 2යි ඊගාව E කෝඩ් එකේ එක බාර එකයි. එතකොට අපිට බීට් එක ප්ලේ කරගන්න බාර 2ක් ඕනේ. එතකොට කොහොමද ප්ලේ කරන්නේ? එතකොට ඔන්න පළවෙනි ඒ කෝඩ් එකේ බාර 2. ඊට පස්සේ පළවෙනි බාර් එක E කෝඩ් එක බීට් එකෙන් භාගයක් ප්ලේ කරනවා. ස්ට්‍රමින් පැටර්න් එකෙන් භාගයක් ප්ලේ කරනවා. ඉතුරු එක D කෝඩ් එක ප්ලේ කරනවා. මෙන්න මෙහෙම. E එකෙන් E කෝඩ් එකෙන් කියලා 1යි 2යි 3යි 4යි 5යි ප්ලේ කරනවා. ඊට පස්සේ ආයි D කෝඩ් එකට ගිහිල්ලා දැන් බලමු කොහොමද ප්ලේ කරන්න කියලා. ඔන්න හොඳට අහන් ඉන්න. ඔන්න ඔහොම තමයි පළවෙනි ඉන්ට්‍රෝ එක ප්ලේ කරන්නේ. ඊට පස්සේ අපි බලමු කොහොමද වර්ස් එක ප්ලේ කරන්න කියලා. නිතියාවත් කඳු සිකර සියන්න උඩට D කෝඩ් එක එන්න ඕනේ. සිකර සිසානා රා කියද්දි E මේජර් කෝඩ් එක එන්න ඕනේ. ඔන්න බලා ගන්න. මිටියාවත්
අන්සතු බව මම දැන සිටිමි. අපි බලමු ඊගාවට දෙවනි ඉන්ට්‍රොඩක්ෂන් එක කොහොමද ප්ලේ කරන්න කියලා. අපි බලමු කොහොමද දෙවනි වර්ස් එක ප්ලේ කරන්න කියලා. පළවෙනි වර්ස් එකයි දෙවනි වර්ස් එකයි දෙකම බාර් ටික එක කෝඩ්ස් ටික එන්නේ. පළවෙනි වර්ස් එකෙත් දෙවනි වර්ස් එකෙත් කෝඩ්ස් එන තැන් එකයි, වචන ටික තමයි චුට්ටක් වෙනස් වෙන්නේ. සයුර සිසාරා ඉර නැගෙන විට පෙරාමර කහසේ ඔය නෙතු කැල්ලමින් මා සැලුනේ නැත ඔබ අන්සතු බව මම දැන සිටිමි. ඔය විදිහට අපි සින්දුව සම්පූර්ණයෙන්ම ප්ලේ කරමු. ඔයාලා කලින් කියලා දීපු ස්ට්‍රමින් පැටර්න් එකනොත් දැන් කියලා දීපු ස්ට්‍රමින් පැටර්න් එකනොත් දෙකම ප්ලේ කරන්න. කලින් පාඩම බලන්න බැරි වුණා නම් කලින් පාඩම් සියල්ලම තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයාලා ඒ ටික බලන්න. එතකොට ඔයාලට තේරුම් ගන්න පුළුවන් කොහොමද গিitar ප්ලේ කරන්න කියලා. පොඩි කෙනෙකුට උනත් තේරුම් ගන්න පුළුවන් විදියට තමයි මම මේ වීඩියෝ සීරීස් එක හදලා තියෙන්නේ. ඒක නිසා ඔයාලා වීඩියෝ එක බලද්දී ස්කිප් නොකර බලන්න. මොකද ගොඩාක් මූලික දේවල් පොඩි දෙයක් හරි අපිට මිස් වුණොත් ඒක අපිට අල්ලගන්න අමාරුයි. ඒක නිසා වීඩියෝ බලද්දී ස්කිප් කරන්න නැතුව බලන්න. ගොඩාක් වැදගත් දේවල් තියෙන්නේ. ඔයාලා මේ විදිහට මේ සින්දු දෙකම ප්ලේ කරන්න. මම කලින් නාමලුඩුගම කලාකරුවාණන්ගේ ලෝම නිදන් රාත්‍රිය කියන ගීතය ඔයාලට ඉගැන්නුවා කොහොමද ප්ලේ කරන්න කියලා. අපි ලබන පාඩමෙන් බලමු කොහොමද ටැංගෝ බීට් එක එහෙම නැත්නම් 4/4 බීට් එක කොහොමද ප්ලේ කරන්න කියලා. ඉතින් ගොඩක් ස්තුතියි දුවේ පොතේ, මගේ යාළුවනේ. ඔයාලා මාත් එක්ක රැඳලා හිටියට ගොඩාක් ස්තුතියි. මේ වීඩියෝ එක බලන කෙනා අලුත් කෙනෙක් නම් මගේ channel එක subscribe කරන්න, තව කෙනෙකුට බලන්න share කරන්න. ඔයාලගේ මොන හරි අදහස් තියෙනවා නම් comment එකට දාන්න. ලබන පාඩමෙන් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. බොහොම ස්තුතියි.